How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න වෙනදා වගේම අලුත් පාඩමක් අරන් ආවා. අදත් මගේ යාළුවන්ට මම. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මුලින්ම යන්න මේ පාඩම් මාලාවේ පළවෙනි පාඩමට. එතන ඉඳන් හරි පිළිවෙලට බලන් එන්න. ඉතින් ඔන්න ඔක තමයි මට මුලින්ම මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට කියන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම පරණ යාළුවන්ටත් මට කියන්න විශේෂ පණිවිඩයක් තියෙනවා. ඉතින් මේවා හැම දෙයක්ම කරන්න ඕනේ අපි පුරුදු වෙන එක. මේ ඉංග්‍රීසි හැම වාක්‍යයක්ම පුරුදු වෙන්න ඕනේ. කටපාඩම් කරන්න නෙමෙයි පුරුදු වෙන්නයි ඕනේ. ඉතින් ඒකින්ද මේ පාඩම් මාලාවේ කියලා දෙන්නේ අලුත් වචන කියලා දෙනවා. ඉතින් ඒ වගේම කොහොමද දිග වාක්‍යයක් හදන්නේ? ඉතින් අන්න ඒ වගේ දේවල් තමයි කියලා දෙන්නේ. මේක ගොඩක් සාර්ථක පාඩම් මාලාවක්. ඒකින්ද අනිවාර්යයෙන්ම මේ පාඩම් මාලාවේ මුල ඉඳන් එකතු වෙන්න හරියට ප්‍රැක්ටිස් කරන් යන්න. ඒ වගේම තව පණිවිඩයක් කියන්න ඕනේ. තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන් වෙනම channel එකක් තියෙනවා මගේ නංගි කරන Real Start Kids. ඉතින් ඒ channel එකටත් යන්න ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම පුළුවන් ඉංග්‍රීසි කතනය ගෙදර ඉඳන් කියලා දෙන්න. ඒ හැම උපදේශක්ම ඒ හැම පාඩම් මාලාවක්ම සාර්ථක විදිහට ඉතින් මගේ නංගි කරන් යනවා. ඉතින් අනිවාර්යෙන් ඒ channel එකටත් යන්න Real Start Kids. ඉතින් ඔන්න ඔය මතක් කිරීමත් මගේ හැම යාළුවෙක්ටම කරනවා. ඉතින් එහෙනම් දැන් මගේ යාළුවන්ට එකතු වෙන්න පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුනත් එක්ක. මොකද්ද කරන්න ඕනේ? මේවා හොඳට බලන්න, පොතක ලියා ගන්න, පිළිවෙලට ලියා ගන්න. ඊට පස්සේ මේවා හොඳට කට ඇරලා තමන්ගේ යාළුවෙක් එක්ක හරි, තමන්ගේ වෙන කාත් එක්ක හරි ප්‍රැක්ටිස් කරන්න. ඒක තමයි වෙන්න ඕනේ. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. හරි එහෙනම් දැන් බලමු මොකද්ද අද අපිට ඉගෙන ගන්න තියෙන මුල්ම වාක්‍ය කියලා. මම මුලින්ම සිංහල වාක්‍ය කියන්න. සිංහල වාක්‍ය තියෙන්නේ සිසුන්ගේ ප්‍රමාණය 200ට හෝ ඊට අඩු ප්‍රාථමික පාසල් වලට සාමාන්‍ය විදිහට පන්ති කරගෙන යන්න පුළුවන් කියන එක. අන්න ඕක තමයි සිංහල වාක්‍ය. ඉතින් එහෙනම් බලමු කොහොමද මේ වගේ වාක්‍ය අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා මොන වගේ වචනද මේකට පාවිච්චි කරන්න ඕනේ කියලා. සම්පූර්ණ වාක්‍ය මම මුලින්ම කියනවා ඊට පස්සේ අපි බලමු මොනවද මේවල තේරුම් කියලා. හරි. The primary schools with the student capacity of 200 or less can continue their classes as usual. හරි. මේකේ බලන්න මේ as usual සාමාන්‍ය විදිහට පුරුදු විදිහට අන්න එක as usual right. ඒක හොඳටම දැන් ඔළුවේ තියා ගන්න ඕනේ as usual කියන්නේ පුරුදු විදිහට කියන එක. තේරුණා නේද? ඊට පස්සේ තියෙනවා මුලින්ම තියෙනවා the primary schools ප්‍රාථමික විද්‍යාල ප්‍රාථමික schools. දැන් ඊට පස්සේ කියනවා ළමයි 200ක් හරි ඊට වඩා අඩු හරි කියන එක. කොහොමද කියන්නේ? with the student capacity කියන්නේ ප්‍රමාණය කියන අදහස. with the student capacity of 200 or less. ඒ කියන්නේ 200ක් හරි 200ට අඩු හරි කියන අදහස. ඒ කියන්නේ සිසුන්ගේ ප්‍රමාණය 200ක් හෝ 200ට අඩු ප්‍රාථමික විද්‍යාලය. කොහොමද කියන්නේ? the primary schools with the student capacity of 200 or less can continue කරගෙන යන්න පුළුවන්. can continue their classes as usual. ඉතින් සාමාන්‍ය විදිහට කරගෙන යන්න පුළුවන් කියන අදහස. continue කරන්න පුළුවන්, කරගෙන යන්න පුළුවන්. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා එක සැරයක් බලන්න. The primary schools with the student capacity of 200 or less can continue their classes as usual. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ගොඩක් සරලයි, ටිකක් දිගයි. හැබැයි ඔව තේරුම් ගත්තාම ගොඩක් සරලයි. දැන් හිතන්න කොහොමද මේ වාක්‍ය සම්බන්ධ වෙන්නේ? කොහොමද මේ වගේ දිග සාමාන්‍යයෙන් ළමුන් 200ක් හෝ 200ට අඩු ප්‍රාථමික පාසල් කොහොමද කියන්නේ? මෙන්න මේ සිස්ටම් එකට ඔබ ඉගෙන ගන්න. දැන් ඔයා තමන්ගෙම අලුත් වචන දාලා අලුත් වාක්‍ය නිර්මාණය කරන්න. ඉතින් එහෙම තමයි අපිට මේ ඉංග්‍රීසි ටිකක් ඇඩ්වාන්ස් කරගන්න පුළුවන්. තේරුණා නේද? මම කියනකොට දියුණු කරගන්න පුළුවන්, ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙනවා සැප්තැම්බර් 13 පැවැත්වීමට නියමිතව තිබූ පහවසර ශිෂ්‍යත්ව විභාගය ඔක්තෝබර් 11ට කල් දාලා තියෙනවලු. ඉතින් ඔන්න ඔය වාක්‍යයක් කොහොමද කියන්නේ ඉංග්‍රීසි වලින්? ඉතින් මේවා සාමාන්‍ය විදිහට කියන්න පුළුවන්. normal විදිහට අපිට spoken english වලදී අපි කතා කරනකොට සාමාන්‍යයෙන් ඔය කඩ කියන්න පුළුවන්. නමුත් මම මේ කියලා දෙන්නේ ටිකක් ලස්සනට කොහොමද දිගට මේ වාක්‍යයක් කියන්නේ කියලා. තේරුණා නේද? ඉතින් මේවා කතා කරනවා වගේම ලියන්න උනත් පුළුවන්. තේරුණා නේද? හැබැයි එකක් ඔළුවේ තියාගන්න. දැන් මම මෙහෙම ඉගෙනුවා කියලා ඔයගොල්ලෝ මෙහෙමම කරන්න යන්න එපා. තමන්ගේ අදහස් සාමාන්‍ය විදිහට ප්‍රකාශ කරන්න. ඉතින් මම මුලින්ම කිව්වා ටිකක් මේ ලස්සනට ඉංග්‍රීසි හදාගන්න ඕනේ හින්දා දැන් ටිකක් වැඩි දියුණු කරගන්න ඕනේ හින්දා තමයි මේ වගේ දිග වාක්‍ය උගන්වන්නේ. ඉතින් ඒකයි මම මේ වගේ ටිකක් දිගට ලස්සන විදිහට මේ ටික කරගෙන යන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. බලමු. සැප්තැම්බර් 13 පැවැත්වීමට නියමිතව තිබූ පහවසර ශිෂ්‍යත්ව විභාගය
ඔක්තෝබර් 11ට කල් දමා තිබෙනවා. කොහොමද කියන්නේ බලන්න. ඉංග්‍රීසි වලින් කියන්නේ the grade 5 scholarship, the grade 5 scholarship, grade 5 පහවසර scholarship ශිෂ්‍යත්වය කියන අදහස. The grade 5 scholarship exam, exam කියන්නේ විභාගය. The grade 5 scholarship පහවසර ශිෂ්‍යත්ව විභාගය exam which was which එකෙන් තමයි මේක සම්බන්ධ වෙන්නේ. which was scheduled to be held, පැවැත්වීමට නියමිතව තිබූ කියන අදහස කොහොමද කියන්නේ? which was which කියන එකෙන් එන්නේ දැන් අර ඉස්සෙල්ලා අර ශිෂ්‍යත්ව කියන අදහස එන්නේ. ඒ අදහස තමයි ඔය which එකෙන් අරගෙන තියෙන්නේ. ඒකෙන් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. which was scheduled to be held, ඒ කියන්නේ පැවැත්වීමට නියමිතව තිබූ, scheduled to be held කවද්ද? on එකෙන් දාන්න on September 13th, September 13th has been postponed කරනවා කියන්නේ කල් දානවා කියන අදහස. has been postponed තේරුණානේ? ඒ කියන්නේ කල් දාලා තියනවලු. මොකද්ද? පහවසර ශිෂ්‍යත්වේ කවද්ද තියන්න හිටියේ? 13 සැප්තැම්බර් 13 තියන්න හදපු මේ විභාගය has been postponed, කල් දාලා තියනවලු. has been postponed to October 11th. ඉතින් ඔක හොඳටම ඔළුවට ගන්න කොහොමද මේ වගේ එකක් කියන්නේ කියලා. අප බලන්න the grade 5 scholarship exam පහවසර ශිෂ්‍යත්ව විභාගය කියන එක which was scheduled to be held, ඒ කියන්නේ පැවැත්වීමට නියමිතව තිබූ කියන අදහස. which was scheduled to be held on September 13th has been postponed. අන්න එක ඉගෙන ගන්න. දැන් මේක මෙහෙම කියන්න පුළුවන්. The grade 5 scholarship exam has been postponed. කල් දාලා තියෙනලු පහවසර ශිෂ්‍යත්ව විභාගය. ඔහොම කියන්නත් පුළුවන්. හැබැයි මේකේ ඩීටේල්ස් තියෙනවා. කියන්නේ කවද්ද මේක තියන්න තිබ්බේ අන්න වගේ විස්තර තියෙන හින්දා තමයි මේ වාක්‍ය මෙච්චර දික් වෙලා තියෙන්නේ. තේරුණානේ? සරලවම මේ විභාගය කල් දාලා තියෙනවා කියලානේ මේකෙන් කියවෙන්නේ. right? ඉතින් බලන්නකෝ has been postponed to October 11th කියන එක. තේරුණා නේද? ඉතින් ඔන්න ඕක මම හිතනවා හොඳට මුලුවට යන්න ඇති කියලා. මේ වාක්‍ය හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේවා අලුත් වචන දාලා ඔයා අලුතෙන් මේ වගේ තව වාක්‍ය හදන්න. බලමු එහෙනම් මොකක්ද අපේ තුන්වෙනි වාක්‍ය කියලා. තුන්වෙනියට තියෙන්නේ රට පුරා විසිරී ඇති පුරා විද්‍යාත්මක ස්ථාන ආරක්ෂා කිරීමට සහාය ලබා ගැනීම සඳහා පුරා විද්‍යා උපදේශක කමිටුවක් ඔහු විසින් ඊයේ පත් කරා. බලන්නකෝ. ඉතින් මේ වගේ වාක්‍යයක් කියන්නේ කොහොමද? රට පුරා විසිරී ඇති පුරා විද්‍යාත්මක ස්ථාන ආරක්ෂා කිරීමට සහාය ලබා ගැනීම සඳහා පුරා විද්‍යා උපදේශක කමිටුවක් ඔහු විසින් ඊයේ පත් කළා. බලමු කොහොමද කියන්නේ කියලා. An archaeological advisory committee, ඒ කියන්නේ පුරාවිද්‍යාත්මක උපදේශක කමිටුවක්. advisory committee එකක් කියන්නේ කමිටුවක්. advisory උපදේශක committee එකක්. archaeological ඒ කියන්නේ පුරාවිද්‍යාත්මක. මේ n ආවේයි n archaeological නෙමෙයි n. දැන් මේ කියනකොට archaeological කියනකොට පටන් ගන්න archaeological එකෙන්. එතකොට ඒක බබල් සවුන්ඩ් එකක්. එතකොට තමයි මේ n කියන එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේකට කියන එක දාන්න බෑ. an archaeological advisory committee ඒ කියන්නේ පුරාවිද්‍යාත්මක උපදේශක කමිටුවක් එකක්නේ. n තේරුණා නේද මගේ ලොන්ට? right. was appointed කරනවා කියන්නේ පත් කරනවා කියන අදහස. was appointed මෙහෙම කමිටුවක් පත් කරාලු. by him කවුරු විසින්ද? by him. මේ by එකෙන් තමයි විසින් කියන අදහස එන්නේ. by him ඔහු විසින් කවද්ද? yesterday to obtain ලබා ගන්න. මොකක් ලබා ගන්නද? assistance ඒ කියන්නේ උදව් කියන අදහස. assistance in protecting ආරක්ෂා කිරීම archaeological sites scattered across the country. රට පුරා. මේක රට හරහා නෙමෙයි across the country. මෙතන අදහස් වෙන්නේ රට පුරා කියන අදහස. මේ across කියන වචනේ දාන්න පුළුවන් මේ පුරාවට කියන අදහස. right? across the country. scattered වෙනවා කියන්නේ විසිරී තියෙනවා කියන අදහස. scattered across the country. රට පුරා විසිරී තියෙන මොනවද? archaeological sites ඒ කියන්නේ පුරාවිද්‍යාත්මක ස්ථාන. archaeological sites. දැන් මේක ලස්සන දෙයක්. මේක හොඳටම බලන්නකෝ මේක හැදිලා තියෙන විදිය. archaeological sites scattered across the country. archaeological sites scattered across the country. රට පුරා විසිරී ඇති පුරාවිද්‍යාත්මක ස්ථාන කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔක ලස්සනයි. ඉගෙන ගන්න. An archaeological advisory committee was appointed by him yesterday to obtain assistance in protecting archaeological sites scattered across the country. මොකක්ද ඔකේ තේරුම? රට පුරා විසිරී ඇති පුරාවිද්‍යාත්මක ස්ථාන ආරක්ෂා කිරීමට
මොනව ලබා ගැනීමද? සහාය ලබා ගැනීම සඳහා. පුරාවිද්‍යා උපදේශක කමිටුවක් ඔහු විසින් ඊයේ පත් කළා. ඉතින් ඔන්න ඔය එකක් කියන්නේ ඔන්න ඔය විදිහට දැන් මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද මේ? archaeological sites පුරාවිද්‍යාත්මක ස්ථාන තේරුණා නේද? obtain ලබා ගන්නම කියන අදහස. assistance උදව් අන්නේ වගේ අදහසක් right? appoint කරනවා කියන්නේ පත් කරනවා කියන අදහස. තේරුණා නේද? was appointed committee was appointed කමිටුවක් පත් කළා. committee was appointed කමිටුවක් පත් කළා. ඇය විසින් by her ඔහු විසින් by him Dilan විසින් by Dilan තේරුණා නේද? අන්නේ සිස්ටම් එකට you can tell by him yesterday to obtain assistance in protecting archaeological sites scattered across the country. Archaeological sites scattered across the country. ඉතින් මං හිතනකො හොඳටම ඔලුවට යන්නේ නැති කියලා මම මෙහෙම කියලා දුන්නා කියලා විතරක් මාදී ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න අලුත් වචන දාලා අලුත් වාක්‍ය හදන්න. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න හැම වාක්‍යයක්ම වාක්‍ය තුනම ඔයගොල්ලන්ගේ ඔලුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේවා ප්‍රැක්ටිස් කරන්න දන්න කට්ටියට කියලා දෙන්න. Taman දන්නව නම් නිකන් ඉන්න එපා, කටවහන් ඉන්න එපා. තව කෙනෙක්ට උදව් කරන්න. තේරුණා නේද? ඒක ලොකු පින. අනිවාර්යයෙන්ම මේ දේවල් කරන්න. එකම රහස ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. මොකක්ද? කට ඇරලා කතා කරන්න ඕනේ. තේරුණා නේද? ඔයා කොච්චර පන්ති ගියත් මගේ වීඩියෝස් බැලුවත් වෙන මොනවා කරත් වැඩක් නැහැ. තමන් කට ඇරලා ඉංග්‍රීසි කතා කරන්නේ නැත්තම්. තේරුණා නේද? ඉතින් ගොඩක් කට්ටිය මම දකින දෙයක් තමයි වීඩියෝ එක නිකන් බලන් ඉන්නවා. අපි ඒක බැලුවා. එහෙම වැඩක් නැහැ. මේවා හොඳට ප්‍රැක්ටිස් කරන කට ඇරලා දන්න විදිහට ඉංග්‍රීසි කතා කරන්න. එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේ ටික ඔලුවට දා ගන්න පුළුවන්. මම හිතනවා ඉතින් මේ අද කියලා දුන්න දේවල් ඒ වගේම මීට කලින් කියලා දුන්න දේවල් හොඳට මගේ ළඟට තේරෙන්නේ නැති කියලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කතා කරන්න පුළුවන්. මගේ නම්බර එක තියෙනවා. ඉතින් කතා කරලා දැනගන්න. තමන්ට තියෙන ප්‍රශ්න निराකරණය කරගන්න පුළුවන් මේ පාඩම් මාලා සම්බන්ධව. ඉතින් එහෙනම් ඉක්මනින් අපි තවත් අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම වෙනද වගේම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.